මං නැවතිලා තමයි බං ඉන්නේ. හැබැයි ඡායයි නැවතුනේ නැත්තේ. නැවතිලා ඉන්නේ. උඹ ඔහොම දිගටම නැවතිලා හිටහන් මචං. හැබැයි පුතෝ උඹටමයි කෙලෙන්නේ. යකෝ උඹ මාර කතාවක් නේ කියන්නේ. දැන් මේ උඹ හිතන් ඉන්නේ මං මේ හිතලම එකම තැන නැවතිලා ඉන්න කියලා. ආ? යකෝ මටම තේරෙන්නේ නෑ මේකෙන් ගැලවෙන්නේ කොහොමද කියලා. නංගි මං උඹව දන්නේ පොඩි කාලේ ඉඳන්. බං ඡායාට අච්චර දුරක් යන්න පුළුවන් නම් ඇයි බං උඹට බැරි? යකෝ සංගීත් කියන්නේ ඡායා නෙමෙයි බං. සංගීත් කියන්නේ සංගීත්. සඳ නුඹ ඇවිදින් මට ඇයිදෝ කියන් නුඹ ළඟ ඇවිදින් ඉන්නම්.